අද අපි ඔයාලට පෙන්වන්න යන්නේ එක ශ්‍රේණියට අදාළව අනුර ජයසිංහ සර්ගෙන් 2025 අවුරුද්දට නිකුත් වෙලා තියෙන අලුත්ම වර්ක් බුක් තුන ගැන. ඒතර මේ වර්ක් බුක් තුන එක වසරේ දරුවන්ට වැඩ පුහුණු වෙන්න සෑහෙන වැදගත් වෙනවා. මොකද මේ පොත් තුන ඉතා විශාල පිටු ප්‍රමාණයක් තියෙන ඉතා පැහැදිලි අකුරෙන් විශාල අකුරෙන් වැඩ ගොඩක් කරන්න දරුවන් වෙනුවෙන්ම නිර්මාණය කරලා තියෙන පොතක් තමයි මේක. එතකොට මේකේ ගණිතය, සිංහල සහ පරිසරය කියන විෂයන් තුනටම අදාළව පොත බලා ගන්න පුළුවන්. එතකොට මේකේ වර්ණවත් මුද්‍රණයක් තියෙනවා. එතකොට විශාල ක්‍රියාකාරකම් ප්‍රමාණයක් තියෙනවා. දෙමව්පියන්ටම මේ ක්‍රියාකාරකම් දරුවන්ට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. එතකොට තරමක් විශාල පොතක් මේක. ඒ නිසා මිලත් පොඩ්ඩක් වැඩි. එතකොට මේකේ පරිසරය පොත රුපියල් 1100ක් වෙනවා. සහ සිංහල පොතත් මේකේ රුපියල් 1100ක් වෙනවා. ඊට පස්සේ මේකේ ගණිතය පොත රුපියල් 850ක් වෙනවා. එතකොට මේ පළවෙනි ශ්‍රේණියට අදාළ දරුවන්ට තමන්ගේ ක්‍රියාකාරකම් වැඩි දියුණු කරගන්න, ටර්ම් ටෙස්ට් එකට එන ප්‍රශ්න වලට හොඳ හුරුවක් ගන්න මෙන්න මේක සෑහෙන වැදගත් වෙනවා. ශිෂ්‍යත්වයට මූලික අඩිතාලමක් ගන්න හොඳ වැඩ පුහුණු පොතක් තමයි මේක. එතකොට මේකට මේ පොත් තුනම රුපියල් තුනටම වැය වෙනවා ඔයාලට රුපියල් 3050. එතකොට අපි මේකේ පළවෙනියටම ගන්න අයට, එතකොට අපි ගාව මේකෙන් සෙට් දැනට 15ක් තියෙනවා. පළවෙනියටම ගන්න 15 දෙනාට මේකට 10%ක ඩිස්කවුන්ට් එකක් එක්ක රුපියල් 2700කට ගන්න පුළුවන්. එතකොට ඩෙලිවරි චාර්ජස් එකක් ඇඩ් වෙනවා. ඒකත් පුළුවන් තරම් අවම ඩෙලිවරි චාර්ජස් එකක් එක්ක තමයි අපි ඔයාලට මේක ගෙදරටම ගේන්නේ. එතකොට මුදල් ගෙවන්න ඕන ඔයාලට පොත් ලැබුණට පස්සේ, ඒ කියන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි දාන්න පුළුවන්. මුදල් ගෙවන්න ඕන පොත් ලැබුණට පස්සේ. ඒ නිසා ඉක්මන් කරන්න පොත් කට්ටල 15ක් වගේ තියෙන්නේ. ඉක්මන් කරන පළවෙනි 15 දෙනාට මේක ගන්න පුළුවන්. මොකද මේක 2025ටම නිකුත් වෙලා තියෙන අලුත්ම එඩිෂන් එකක්. මේකේ පළවෙනි මුද්‍රණය 2025. එතකොට මේකේ එක ශ්‍රේණියටත් අදාළව නිකුත් වෙලා තියෙනවා. ඒකේ තියෙන්නම් විෂයන් දෙකකට විතරයි. අපි ඒක ඉස්සරහට බලමු. ඉක්මන් කරලා ගන්න අයට මේක හොඳ දරුවන්ට වැඩ කරන්න, වැඩ පහසු කරගන්න සහ හොඳ පුහුණුවක් ලබා දෙන්න, ක්‍රියාකාරකම් පුහුණුවක් ලබා දෙන්න, පරිසරය ඒ වගේ පැහැදිලිව දරුවන්ට ආස හිතෙන විදියට බලා ගන්න පුළුවන් ලොකු අකුරෙන් හදලා තියෙන ක්‍රියාකාරකම් රාශියක් මේකේ තියෙනවා. මේක එක ශ්‍රේණියේ දරුවෙකුට වැඩ ටික කරගන්න ඉතාම වටින පොතක් වෙනවා සහ ශිෂ්‍යත්වයට මඟ කියන්න හොඳම පොතක් වෙනවා. ඒ නිසා ඉක්මන් කරලා ගන්න කියලා හැමෝගෙන්ම ඉල්ලනවා. Thank you.